अभी पटांगाने प्रेजेंटेशन के मुलायम मतलब अभी नंबर सिस्टम वाला एडिशन सब्सट्रैक्शन वाला गया इतने दिन अभी बाइनरी एडिशन कथा करा इतने दिन उगलने मत कहती वन वन इन्हें कोटे बितरा कैरी बिटने का क्यों ऐसे ने एकाई एकाई दिखाई ने देखा बितरे लिया ने बयाने बेसिक देखा ने ये हिंदे है पत्ता टारांगे ना आप एक डे कैरी बिटने का केला के राइट इलाके टापी एग्जांपल एक देखा केला देखा करा इलाके टापी बाइनरी सब्सट्रैक्शंस वाले दी अपी अनेक पैटिंग अनेक प्लेस के इल्लगानों ने बरो करनो इतने इल्लगानों को ढांबो बैठने देखा राइट बेसिक एक नियान बो बैठने राइट देखा देखें एक आगे हमें एक का मित्रे तमाम विशेष कोड से एक तभी एग्जांपल एक करा में उत्तरे अरंतेरे बलाने मित्रे में बरो करने हैं राइट बरोड बीटे राइट मैं पहले थी ने एग्जांपल नंबर वन इधर पे ऑक्टल एडिशन वाले देखो कोमा दिखरे मतलब कल्ला देखना मम ऑक्टल एडिशन वाले दी आप ये कुछ करना मम हाथाई बिंदु आई हाथाई मम मगे पैन करना हाथा बिंदु ये ना हाथा बने काम किसी प्रश्न आक में तो नंबर्स रिप्रेजेंट करने पुलवा मगे ऑक्टल ने बेसिक राइट दम सुना ये कई हाथा राइट प्रश्न आक ने ये देखो मम किसी प्रश्न आक ने है बे में तो नहीं ना वा हाथा राइट पहाई नामे आई नामे दान बे इना बेस के अड़ करना सब्सट्रैक्ट बेस अट एकाई अरंग याना मैं का कि हाँ पैतर में रातु पार्ट इन पे ना ने बे अरंग अरंगे बीटे बे कैरी बीटे बे राइट दें हालाय एकाई हाथाई हाथाई देकाई नामे आया आई नामे आ आई बेस के अड़ करना नामे के ने दान बे अड़ करना दें एकाई अरंग याना मैं का कि हाँ पैतर आ एक नं दान करूँगा राइट ओये वाके यहाँ पे मैंने मांग कर को क्वेश्चन का हाथाई देकाई पहलवाई अड़ करना मैं बेस के मैं बेस के राइट वो लोग लासन लिया कर नोने बेस के मंदे का नॉट सदले वाला तो बना बेस बेस के सब्सट्रैक्ट करना एक दा करना एक दा कुते दा ऐ बेस के सब्सट्रैक्ट कराने एक आप लिए मु अट्टा वाड़ा अड़ू ना अट्टा वाड़ा संख्या वाड़ा वाड़ा अड़ू नो दिन आप इटे प्रश्न अपने लिया ने पुलवा अट्टा वाड़ा वैडी उनो तब इटे मैं वैडी कराने में नो बेस के अड़ू कराने में नो තේරුණාද අටට වඩා අඩු නම් ප්‍රශ්නයක් නැහැ මේ තියෙන්නේ අටට වඩා අඩුයි ප්‍රශ්නයක් කියලා නැහැ හරි එහෙනම් ඊළඟ එක මෙතන මේක තමයි මේ තියෙන්නේ අටට වඩා අඩු නම් ප්‍රශ්නයක් නැහැ දාන්න පුළුවන් රයිට් මේ එක්සැම්පල් 1 එක්සැම්පල් 1 ඊට පස්සේ හෙක්සඩෙසිමල් වලත් අර විදිහමයි හෙක්සඩෙසිමල් වල 9යි 2යි ප්‍රශ්නයක් නැහැ දාන්න පුළුවන් 11යි 11 කියන්නේ B ඊට පස්සේ F කියන්නේ කවුද කියලා අපි ලියාගමු F කියන්නේ කවුද මතින් මෙතනට මම ගන්නවා F කියන්නේ 15 කියලා අපි කියනවා 15යි 3යි අපි ගන්නවා 18යි කියලා 18 subtract කරන්නේ මොකෙන්ද base එකෙන් මේ subtract base 16 දෙකයි එහා පැත්තට අරන් යන bit එකට මේ රතු පාටින් පෙන්නලා තියෙනවා දැන් C කියන්නේ කවුද A කියන්නේ 10 B 11 C 12 එහෙනම් 12යි හතයි එකතු කරන්න ඕනේ එකට එකතු කරන්නේ අර අරංගිය එක. එතන කීයද? 7 8 9 10. අරන් යනම එතකොට 20යි. 20 එන්න මෙතෙන්ට 20න් ආයි බේස් එක අඩු කරනවා. මොකද 16ට වඩා තියන්න බෑනේ මට. 16ක් අඩු කරනවා. Subtract by base then answer is 4 then again another carry bit. 7යි 4යි ගන්න दहाई कई कोलहाई एक कोलहा क्या ने बी के लिए अभी जाने दें हरी दें अभी आना वा मैं तीन ने अरे मैं का दागत तरह लेसी मैं मागे एग्जांपल लेकर अरे विधि है तो मैं ए क्या ने दहाई है हतराई दाह हतराई दाह हतरा क्या ने ई किसी प्रश्न आक ने ई एस क्या ने पहलवाई बी क्या ने कोलहाई अभी तो दान बे विषय है बेस के किंग आडू करना मैं आडू करने बेस के लिए अन्नों ने पुताला मैं बेस के तमाह आडू करने राइट प्रश्न सब्सट्रैक्शन बलमुक्या
සංඛ්‍යාවක් එනවා. හතරයි හයයි දෙකයි පහයි තුනයි දෙක. Right, basic එකක් මුලින් යන්නේ. Right, minus. මෙන්න මං අඩු කරනවා. අඩු කරන ඒවා කහපාට වල දානවා. උත්තර ටික අරන් යන බෙට් එක හැම විටම රතු පාටින් වැටෙනවා. Right, ගන්නවා නම් ඒත් මං පෙන්නනවා. හොඳට බලා ගන්න මම පෙන්වන්න යන්නේ. මෙන්න මුලින්ම මම කරන්නේ මට ලොකු අභියෝගයක් ඒ තමයි මට පහේ පහක් අඩු කරන්න ඕනේ දෙකෙන්. එහෙනම් මම යාළුවගෙන් ඉල්ල ගන්නවා. යාළුවගෙන් ඉල්ලනකොට යාළුවා මට දෙන්නේ කීයද කලින් දුන්නේ? බේස් එකනේ දෙන්නේ 8ක් දෙන්නේ. යාළුවා දෙන්නේ 8යි. එහෙනම් මම මොකද කරන්න ඕනේ? මම ලියන්න ඕනේ මේ දෙක එකතු කළා තමයි 8යි 2යි එකතු කළා 10යි 10ෙන් තමයි පහ අඩු කරන්න ඕනේ. දැන් ඒ වෙනකොට මේ යාළුවගේ එකක් අයින් වෙනවා. එහෙනම් එයා පහ වෙනවා. දැක්කද? දැන් වෙනවා. දැන් ඊටු ටික ප්‍රශ්නයක් නැහැ. අඩු කරගෙන යන්න පුළුවන්. අපි දැන් යන් බලන්න. රයිට්. මෙහෙම යන්නේ. දැන් අපි කරන්න ඕනේ මොකද මුලින්ම 8යි 2යි එකතු කරන්න ඕනේ. 8යි 2යි 10යි. ඔය 10ෙන් අඩු කරන්න ඕනේ 5. ඒ එන ගාන තමයි මෙතන දාන්න ඕනේ. තේරුණාද? ඒ එන ගාන තමයි මෙතන දාන්න ඕනේ. ඒතර මං දානවා 5යි. දැන් අපි මෙතනට යනවා. මෙතන දාන්න ඕනේ කීයද? 5ෙන් අඩු කරන්න ඕනේ කීයද? 3ක්. කීයද දෙන්න ඕනේ? 2යි. මෙතන ප්‍රශ්නයක් නැහැ. 4යි. 4ෙන් අඩු කරන්න ඕනේ 2ක්. ඒක ප්‍රශ්නකුත් නැහැ. 2යි. එහෙනම් පිළිතුර වෙන්නේ 2යි 2යි 5යි. ඔක්ටායි. හරිද? රයිට්. එහෙනම් අපි මේක ක්ලියර් කරලා අපේ අතරට දාගමු. දැන් තව එක ප්‍රශ්නයක් ටිකක් වෙනස් ප්‍රශ්නයකට යනවා. මම මෙතනට යනවා. මෙතනට යනවා 1. මෙතනට යනවා 2. දැන් මොකද වෙන්නේ කියලා බලන්නකෝ. එන දැන් ආය අර වගේම ඉල්ලන්න ඕනේ. හොඳට බලා ගන්න. දැන් යාළුවගෙන් ඉල්ලනවා. යාළුවා දෙන්නේ කීයද? 8ක් දෙන්නේ. එහෙනම් 8යි 1යි 9යි. දැන් 9ෙන් තමයි අඩු කරන්න ඕනේ 5. දැන් මෙයා ගාව නැති වෙනවා. මෙයා ගාව 1යි තියෙන්නේ. රයිට්. එහෙනම් අපි යමු මුලින්ම ගාන හදාගමු. ඔන්න දැන් මෙතනට යනවා. දැන් එන්නේ 8යි 1යි 9යි. 9ෙන් තමයි අඩු වෙන්න ඕනේ 5ක්. ඒතර පිළිතුර එනවා 4යි. දැන් මෙතනට යනවා. දැන් මෙයාගේ තා ඉල්ලන්න වෙලා. එහෙනම් අපි ආ ඉල්ලමු බලන්න. මෙතනින් ඉල්ලනවා. එයා දෙනකොට දෙන්නේ කීයද? එයාත් දෙන්නේ 8යි. එහෙනම් 8යි 1යි 9යි. මේ තිනෙත් 9යිනේ. Right. දැන් මෙයාගෙන් එකක් අඩු වෙනවා. මෙයාගේ කීයද වෙන්නේ? මෙයාගේ දැන් 3යි. කෙනෙක් ගිහිල්ලානේ. Right. ඔන්න දැන් එහෙනම් මෙතෙන්ට අපි යනවා. අපි යමු 9යි. මෙතන 9යි. මේ දෙන්න 9යි. 9ෙන් අඩු කරන්න ඕනේ 3ක්. එහෙනම් පිළිතුර වෙන්න ඕනේ 6. මෙතන තියෙන්නේ 3යි. එහෙනම් 2ෙන් 3ෙන් 2යි අඩු වෙනවනේ. ඒතර කීයද වෙන්නේ? 1ක් එන්නේ. දැක්කද ආපු හැටි? හරි. දැන් අපි ඒකත් දැන් දන්නවා. හරි. දැන් අපි මේ පිළිතුර අපේ මේක assignment වගේ පොතට එකතු කරගන්න. මේ උත්තරේ පොතට එකතු කරගන්න ඕනේ. ඉතින් මම මේකට දෙන්නම්. උදාහරණ දෙකක් තියෙනවා උතාලට. උදාහරණ දෙකක් තියෙනවා. මම තුන්වෙනි උදාහරණයේ විදිහට මේක ගන්නම්. ඉතින් මේ උදාහරණ දෙකම නැවත බලන්න ගුණා. සෝරි. මේකට දාගන්න. ඔයාලා මේක කරද්දී අර වෙන පාටවල් වලින් මම මේ කරනවා වගේ පෙන්වන්න මම ඔන්න නැවත පෙන්වනවා. සෝරි මම මේකෙන් ඉන්නේ පෙන්වන්න ඕනේ. ඒක ෆොටෝෂොප් වල පෑනින්. සෝරි පවර්පොයින්ට් වල පෑනින් ගත්තා නම් හරි. බේස් එක දාන්න 8යි. බේස් එක දාන්න 8යි. බේස් එක දාන්න 8යි. ගන්න විදිහ පෙන්වන්න. යාළුවගෙන් ගන්නවා කියලා පෙන්වන්න. ගන්නකොට ගන්නේ 8ක්. එතකොට 8යි 1යි ඔයා ගන්න ඕනේ. තොර ඔයා ගන්න ඕනේ කීයද? මෙන්න මේ දෙකෙන් ගන්න ඕනේ. මේ දෙකෙන් ගන්න ඕනේ. කියන්නේ 9 අඩු කරන්න 5. එන්නේ 4යි.
ඒ හතර තමයි මෙතනට අපි දැන් යන්නේ එහෙම එකක් වෙන්න ගත්ත නම් ඇති මෙතන එකක් අඩු වෙනවා කියන එක පෙන්වන්න නැවත මේ පැත්තෙන් එනවා කියලා පෙන්වන්න ඒ එන්නේ 8යි එතකොට ඔයා පෙන්වන්නේ මේ දෙක 9යි 9ෙන් තමයි අඩු වෙලා මේ එන්නේ කීයද 9ෙන් අඩු කරන්න ඕනේ 3ක් මේ 3 තමයි අඩු කරේ ඊට පස්සේ මෙතන එකක් අඩු වෙන්න ඕනේ මෙතන 3යි ඉතින් 3ෙන් දෙකක් ගියාම එකයි ඕක තමයි උත්තරේ වෙන්නේ ඉතින් එහෙම ඔයා පෙන්වන්න ඕනේ right දැන් මම මේ පෙන්නපු ටික ඔයා ඒ විදිහෙන් පෙන්වන්න ඕනේ නං අපි ඔහොමම බලපු පුතා තේරුණාද අතුසල තේරිච්ච තේරු නැතිය එකපාරක් තව කරපුවා බලන්න තව එකපාරක් ඕනේ නැහැ තුස තව එකපාරක් ඕනේ නැහැ තුස प्रश्न बिंदु आए मेतनिंग अटक गिहिटीवा अड़क आई मुकदमी මෙයා ඉල්ලනවා හැපැත්තෙන් දැන් බිඳු ආයි ඇහැගාව තිබුණ එක ගත්තා දැන් මෙයා දෙනවා මෙයාට එතකොට මොකද වෙන්නේ 7යි දැන් 7 තමයි ඉතුරු වෙන්නේ ඉතින් ඕක ටිකක් ලොකු ගානක් මේක අර හැපැත්තෙන් ඉල්ලගෙන ඉල්ලගෙන යනකොට right results එක එන හැටි බලන්න හරි එතකොට අපි යමු hexadecimal subtraction කොහොමද කියලා අමතක කරන්න එපා යාගෙත් මේ විදිහටම තියෙනවා ඉතින් ඒකේ යන් ඒකේ දෙනකොට දෙන්නේ 16 ඒවා right එක බලන්න 16 ව දෙන්නේ අපි බලමු hexadecimal ගානකට යන්න අපි යමු a right හරි ආයි පටංගමු දැන් මම a තියෙනවා 4 තියෙනවා මම 4ෙන් a කියන්නේ 10ක් අඩු කරන්න ඕන මට වෙනවා මේ පැත්තෙන් ගන්න එහෙනම් මම මේ පැත්තෙන් ගන්නකොට මට 16ක් ලැබෙන්නේ පුතේ right ඉතින් මෙයාගෙන් එකක් අඩු වෙනවා මෙයා 4 බවට පත් වෙනවා එහෙනම් මම පෙන්නනවා ඔයාට මේ විදිහට මෙතන වැඩේ කරන්න ඕනේ මෙහෙමයි සමානයි 16ට එකතු කරන්න 4ක්. එතකොට එනවා හැපතෙන් කීයද ලැබුණේ කියලා. 20යි. දැන් ඔයා මොකද්ද කරන්න ඕනේ? 20ෙන් අඩු කරන්න ඕනේ 10ක්. එතකොට ඔයාට එනවා 10යි. එතකොට ඒ 10 තමයි මෙතන එනවනේ. 10 කියලා දාන්න බෑනේ. ඒ කියලා දාන්න. දැන් මෙතන ප්‍රශ්නයක් නෑ. 4ෙන් 3ක් නෑ යන්නේ 1යි. 5ක් 5ෙන් 2යි යන්නේ. ඒක ප්‍රශ්නෙකුත් නෑ. एक प्रश्न अमारण प्रश्न प्रश्न मेहिम कॉल करके दास दास दहालवाड़कोट हतरा දැන් යාළුවා දුන්නේ නිසා එයා C එයා එකකින් අඩු වෙනවා C ගෙන් එකක් ගියාම B වෙනවා right දැන් එයා B දැන් ඉතින් B කියන්නේ කීයද 11යි 11ෙන් 7ක් ගියාම 4යි දැන් ප්‍රශ්නයක් නෑ ඒක ටික අමාරු නෑ right දැන් මම ආයමත් ගාන මේ ගාන දානවා මෙතෙන්ට
මේ ගාන කරපු හැටි ආයි නැවත ඇඳලා පෙන්නනවා අපේ ෆොට් මේ පවර් පොයින්ට් වලින් ඇඳලා පෙන්නනවා බේස් එක හැම එකේම දාගන්න 16 16 මේවා ලියන්න ඕනේ නෝට් එක මේ මම අඳි ලියන්නේ රයිට් යාළුවාට දෙන්න වෙනවා එතකොට යා දෙන්නේ 16ක් දෙන්නේ බේස් එකනේ දෙන්නේ රයිට් එතකොට මොකද කරන්නේ 16යි 4යි එකතු කරනවා 16යි 4යි 20 දැන් ඔයා 20ෙන් අඩු කරනවා a කියන්නේ 10ක් එතකොට වාට එනවා 10යි 10 කියන්නේ a ඒක තමයි මේ දාලා තියෙන්නේ දැන් අපි මේ වෙනකොට බයිනරි එකතු කරන්න අඩු කරන්න ඔක්ටාල් එකතු කරන්න අඩු කරන්න හෙක්සාඩෙසිමල් එකතු කරන්න අඩු කරන්න ඉගෙන ගත්තා අමතක කරන්න එපා එකතු කරනකොට සමාන බේස් වලින් ඉන්න ඕනේ. ඔයාට බෑ ඔක්ටාල් එකක් එක හෙක්සාඩෙසිමල් එකක් අඩු කරන්න. මොකද ඔයා එක්කෝ දෙකම ඔක්ටාල් කරගන්න ඕනේ දෙකම හෙක්සා කරගන්න ඕනේ. ඒගොල්ලන් අහන්න පුළුවන් බේස් මාර්ගල් අහන්න පුළුවන්. නමුත් විවිධ බේස් වලින් නම් අපිට එකතු කරන අඩු කරන්න බෑ. එක එක බේස් එකකට පරිවර්තනය කරගෙන ඊට පස්සේ අදාළ කැල්කියුලේෂන් එක කරන්න ඕනේ. කරලා ආයේ නම්බර් කන්වර්ෂන් දන්න නිසා ඕනේ පැත්තකට හරවන්න පුළුවන්. You have octal and hexadecimal table then you can convert to any number system right දැන් අපි ඊළඟට ලෑස්ති වෙන්නේ past paper එකක ප්‍රශ්නයක් කරන්න ඕන හොඳ ප්‍රශ්නයක් අපි මේ ප්‍රශ්නේ copy කරගෙන අතෙන්ට යමු අපි දන්න අයට මේක තනියෙන් උත්තරය දෙන්න කියලා කියමු C1A C1A 4 A Decker hexadecimal වලින් hexadecimal වලින් එකතු කරන්න කියනවා A කියන්නේ කීයද 10යි 10යි 2යි කීයද කීයද 12යි 12 කියන්නේ කීයද C very good very good C එහෙනම් C තියෙන answers තියෙනවා ගොඩක් right එහා පැත්තට යාළුවා අරගෙන යනව නේද නෑ නේද අරන් යන්න අවශ්‍යද නෑ හේතුව C දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ අරන් යන්න ඕනේ නෑ එහෙනම් A 1යි කියන්නේ A කියන්නේ 10යි 1යි 11යි 11යි කියන්නේ B very good ඊළඟට C කියන්නේ කීයද C කියන්නේ කීයද 12 මේ තියෙන 12යි 12යි 4යි කීයද කියද දාසයයි නේද දාසය දාන්න පුළුවන්ද නෑ දාසෙන් දාසයක් අඩු කරන්න ඕනේ අඩු කරලා එන්නේ බිඳුවයි එහා පැතර රන් යනවා එකක් දැන් දානවා එක very good answer එක පහ දැක්කනේද ගන්න හැටි හරි කොමන එක තේරිච්චි අය මේ ප්‍රශ්නෙට පිළිතුරු තේරුණු දරුවා තෝසන්න මට තේරුණා දැන් 13 දෙනෙක් ඉන්නනේ උගන්න තේරුණාද ප්‍රශ්නේ උත්තරේ දාන්න හොඳයි තාම හොඳයි හරි අපි මේක ක්ලියර් කරලා අපි යමු හරි දැන් අපි යමුද ඊළඟ ප්‍රශ්නෙට 2012 යමේ ඔක්ටාල් 1යි 4යි 4යි 1යි 7යි 5යි දැන් කරන්න බලන්න උත්තරේ පහයි හතරයි කියද මෙතන දාන්න දාන්න හරියට හරියට දාලා පෙන්නන්න 9යි 9න් බේස් එක අඩු කරනවා 1යි එහෙනම් අරන් යනවා 1ක් එහා පැත්තට හරි ඊට පස්සේ හරියට දාන්න මම මේ දැම්ම වගේම රයිට් 7යි 7 ආ හරි බේස් එකෙන් අඩු කරනවා අඩු කරාම කීයදෙන්නේ හතරක් එනවා හරි එහා පැතර රන් යනවා එකක් හරි අන්න එහෙම පිළිවෙලට කරන්න ඕනේ තාම අපි අලුත්නේ වැඩේට හරි හිමින් කරගෙන යන්න ඕන ඔන්න අහනවා ඊළඟ ප්‍රශ්නේ 1යි 2යි 4යි 1යි 5යි sorry 1යි 6යි 5 නේද පුතේ
ඔක්ටා එකතු කරන්න බලන්න අන්න එහෙම එකතු කරන වෙරි නයිස් ඒක තමයි ක්‍රමය අපි බලමු කවුද කරන්නේ කියලා මට ඒකත් බලා ගන්න පුළුවන් මේ වෙලාවේ රවිෂ්ක රොඩ්රිගු එකයි එහා පැත්තට එකක් යනවා රිෂිදනෝන් ඉස් රයිට් हरे इकाई हरे वेरी गुड होता उत्तरे हरे रम हरे देख कर हायाई तुनाई नामयाई नामयगत्ता बेस के अंगाडुकरा इकाई अरंगिया में अरंगिया बीच समय में दिए में हरे देंग मन्ने इकाई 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 तुनाई ना उत्तरे बीमा आवा हरे रम हरे उत्तर डेसिमल टेबल Take 99 and convert to binary. Via binary, you can use hexadecimal table and convert to hexadecimal. Then calculate with hexadecimal. එක base එකකට ගිහිල්ලා calculate කරන්න පුළුවන්. 99 binary කරන්න බලන්න. 99 binary කරන ක්‍රමයක් හොයා ගන්න. අපි ලේසිම ක්‍රමය 1 2 4 8 16 तीस देख हटा हाथर एक सी विषय टे बैडी दें मेवाइन हादर ना अनु अनु ना मेह हादर नो है अनु ना मेह हटा हाथरा कडू कराने मोले म एक ऐन हटा हाथरे एक आक दान ने पुलवा हाँ इड पस किया देने අනුනමෙන් 64 අඩු කර ගන්න. අනුනමෙන් 64 කර ගන්න. එතකොට ආ right. එතකොට දැන් මේ answer එක අපි අනුනමෙන් 64 කරාම 35යි. 35 හදන්න ක්‍රමය 32යි. හරි. Very good පුතා. ඔයා හරියටම හරි. දැන් මේ පුතා කරේ කොහොමද මේක කියන්නම් අනික් අයට 64 න් අනුනමෙන් 64 අඩු කරාම එනවා 35. 35. 35 හදන්න හොඳම ක්‍රමය 32 න් 1යි තව 3ක් ඉතුරුයි 3 හදන්නේ 2යි 1යි 3යි දැන් පිළිතුර ඔයාට ආවා මෙන්න මේ පිළිතුර මම මේ පිළිතුර පැහැදිලිව ලියා ගන්නවා 1යි 1යි බිංදු 3යි 1යි 1යි දැන් මම හෙක්සා ගන්න 1යි 2යි 3යි 4යි කැඩුවා මෙතනින් very good ravishna රෂිද මෙතනින් එකක් දාගත්තා මේ කියන්නේ 3 මේ 3 මේ කියන්නේ කීයද මේ 1 2 4 2යි 4යි කීයද 6යි එහෙනම් 6යි 3 කියන හෙක්සා ඩෙසිමල් එක තමයි මේ තියෙන්නේ එකතු කරන්නලු 4යි a 6යි දැන් 6යි 3යි එකතු කරන්න 6යි 3යි කීයද 9යි very nice very nice ඊට පස්සේ a කියන්නේ කීයද 10යි 6යි 16යි 16න් 16ක් අඩු කරාම බිංදුවයි very nice හොඳයි නියමයි අරන් යනවා එකක් හරියටම හරි හැපතර අරන් යනවා දැන් කීයද 5යි 5යි බිංදුවයි 9ය මෙන්න බේස් ඕහෝ කලබල වෙන්න එපා බේස් එක බලන්න මේන් උත්තරේ හෙක්සඩෙසිමල් ආන්සර් එක දැක්කද අපි රවට්ටන්නේ ඒගොල්ලෝ දීලා තියෙනවා ඩෙසිමල් එක කලබල වෙන්න එපා අපි උත්තරේ ගන්න හෙක්සනි සෝ ඉට් ඉස් අ හෙක්ස ආන්සර් දැක්ක නේද දැන් තේරුණා නේද පුතේ අපි පරිස්සමට කරන්න ඕනේ පේනවා නේද එක්සෑම් එකේදී ගොඩක් වෙලාවට අපි දන්නවා කලබල වෙලා වරද්ද ගන්න අවස්ථා තියෙනවා. ඒක හින්දා උත්තරේ දැකපු ගමන් උත්තරේ කියලා නෙමෙයි හැම විටම
දෙට බලනවා මේක කොහොමද මේක හරිද ඒක පාට යන්න එපා right දෙට පරිස්සම් බලන්න මම යන්නේ කාත් එක්කද හෙක්සා එහෙනම් 16 තියෙන්න ඕන 16 තියෙන්න ඕන මෙයා 16 answer එක හරි එහෙනම් හරි එහෙනම් අපි ඔය විදිහට අපේ ඉතුරු ගණන් ටික හදන්න ඕනේ මම ඔයාලට දෙනවා chance එකක් homework විදිහට ඊළඟ මෙන්න තියෙනවා අපිට හොඳම දේ තමයි ඔයාට මෙයාව ඔහොම කඩාගෙන හෙක්ස කරගන්න බලන්න 1 2 4 8 කියන්නේ කවුද කියලා 8 2 10 1 11 11 කියන්නේ b මේ කියන්නේ 2 මේ කියන්නේ 4 8 b එනම් bb එකතු කරන්න ඕන එකතු කරන්න බලන්න bb b කියන්නේ 11 11 නේද කීයද 22 22 න් 16ක් අඩු කරන්න අරන් යන්නේ හැපැත්තට එකක් 8 2 10 11 11 කියන්නේ b 4 4 නේද 4 4 මනේ උත්තරේ හොයන්න බුද්ධි උත්තරේ හොයා ගන්න උඩි හරියට හරි හරි එහෙනම් මේ ප්‍රශ්නේ කොහොමද කරන්නේ දැන් ටිකක් පරිස්සම් වෙන්න ඕනේ මට හිතෙනවා මේ කවුද මේ ඔක්ටල් මේ කවුද හෙක්සඩෙසිමල් ඔන්න ඔතන පරිස්සම් වෙන්න ඕනේ දැන් ඔක්ටල් වල තුනේ ඒවා ඔක්ටල් එකේ බිඳුවයි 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 ඔක්ටල් බිඳුව කියන්නේ බිඳුවයි එක කියන්නේ 1 බිඳුවයි බිඳුවයි ඔක්ටල් තුනෙන් තුනනේ ඊළඟ එක කියන්නේ 1 බිඳුවයි බිඳුවයි මම මේ ඔක්ටල් ටික මේ තුනෙන් තුන පොඩි ඒවා කරේ ආ දැන් හෙක්සා කරනකොට 4න් 4 1 කඩන්න පකරන්නේ නැහැ ඒ කඩන්න එපා ආ ඔයා හෙක්සා කරලා එකතු කරන්න හදන්නේ අපිට මෙතන බයිනරි කරෙන්න ගියා නම් මොකද ඩෙසිමල් ආන්ස ගන්න එන්නේ අපිට ලේසි එහෙම දැන් අපි යනවා බිඳුවයි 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 ඒ කියන්නේ මොකද පුතේ මේක right පරිස්සමට යන්න මේ එකකට එකක් ලස්සනට යන්න මෙහෙ මම වෙන පාටක් ගන්නම් එතකොට අපිට මේ ඩෙසිමල් ප්ලේසස් වල ප්‍රශ්නයක් වෙන්නේ ඔයාලා එතකම් බයිනරි කරගෙන මම මෙහෙම ඇදගෙන යන්න ආ ලියන්න ඕගොල්ලෝ 4 ඒව ගන්න alignment එක තියා ගන්න ඕන. ආ ඒ ඇති නේද පුතේ? හරි. දැන් අපි එකතු කරමු. ආ මෙතන තියෙන්නේ බිඳුවනේ. බිඳුවයි 1යි වෙන පාටක් ගන්න. වෙන පාටක් අරන් එකතු කරන්න කොගලු. 1යි මේ බිඳුවයි බිඳුවයි 1යි බිඳුවයි බිඳුවයි 1යි බිඳුවයි එක හරි හරි පුතේ දැන් ඕක ඩෙසිමල්නේ අපි මේක ඩෙසිමල් කරගමු නේද ඩෙසිමල් කරන්නේ කොහමද 1යි 2යි 4යි 8යි 16යි 32යි 64ක් එනවා 64යි 128යි 256ක් එනවා 200 56. එහෙනම් මොනවද එකතු වෙන්නේ? 256 මේක ආයි 64ක් 64ක් ආයි කියද 8ක් ආයි 1ක්. ඔය ටික එකතු කරන්න බලන්න. 10යි 8යි 18යි 1යි 19යි නේද? මම පැතර එකක් කරන් ඉන්නවා. හැ හැ 12යි නේද? එකක් කරන් යනවා 3යි නේද 329 හරිද පුතේ අපිට ලේසියනේ බයිනරි පාරෙන් ගියාන අපි එහෙම කරමු හරි එහෙනම් අපි ඔතනින් අතරින් අතර කරනවා ඔයගලන්ට 17 ප්‍රශ්නත් ඔය වගේම කරන්න කළම දාමුද අපි ඉතින් ඉවරයිනේ මේකත් කළා බං 8 ඔක්කොම જાති ඒවා මට හිතෙනවා මෙයාවත් බයිනරි කරගත්තොත් වැඩි ලේසියි කියලා බයිනරි වලින් එකතු කරමු අපි මෙයා ලියා ගන්න හොඳට 1යි 0යි
එකයි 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 ඔන්න මගේ බයිනරි යාළුව ලියාගත්තා මගේ මෙයා d බයිනරි කරන්න පුතේ ආ ඔයා හෙක්සකල්ලද ගන්න ආ කමන්නේ හෙක්සකල්ල ගන්නකෝ ඒත් කමන්නේ 7යි 1යි නේද පුතේ 7යි 1යි එහෙනම් අපි ලියාගමු 5යි d ට කැමති පාරක් ඔන්න දැන් පුතා කරපොට බෑ මං කරන්නේ 7යි d බයිනරි කරලා එකතු කරන්නත් පුළුවන් පුතේ d වල බයිනරි ගත්තා නම් ඒත් හරි හොඳේ හරි එකතු කරන බලන්න d කියන්නේ කේද a b c d හරිද බලන්න අනික් අය හරිද කියලා හා එහා පැත්තට යන්න බලන්න හතයි දැන් ඕක ඔයාට ආයි බයිනරි කරන්න වෙනවා. දිග රවුමක් කියන්නේ නෝ කමන්නේ කරන්නකො බයිනරි. හෙක්සඩෙසිමල් වලින් බයිනරි. 4 කියන්නේ කීයද? බිංදුවයි මේ 4. ඔන්න 4. 7 කියන්නේ? ඕක. මේ තමයි උත්තරේ බයිනරි වලින්. දැන් අතන d වල උත්තරේ අරගෙන එකතු කරත් එන්නේ මේ උත්තරේ තමයි. ඒකයි මං කිව්වේ අර ගොඩක් කන්වර්ෂන් අඩු ගානකට යන්න මේක මේක බයිනරි කරලා ආව නම් වැඩේ ලේසි වෙනවා දැන් ඔයා මේක ඔක්ටල් කරගන්න මෙතනින් 4න් 4ට කඩා ගත්තා නම් හරි එතකොට එන්න ඕනේ 1යි 6යි 4 එන්න ඕනේ තේරුණාද දැන් number of conversion try to minimize right so you to minimize number of conversion ඒක ඒක කරගත්තොත් ටයිම් එක සේව් වෙනවා නේද හා හොඳයි එහෙනම් අපි අද නතර කරනවා මෙතන